ඔයාට ඕනේද වෙන කෙනෙක්ගේ වීඩියෝ එකකට ඔයාගේ මුණ දාගන්න හරි නැත්නම් ඔයාගේ වීඩියෝ එකකට වෙන කෙනෙක්ගේ මුණක් දාලා ඔයාට ප්‍රසන්ට් කරන්න හරි ඕනේ නම් මෙන්න මේ වීඩියෝ එක මූලින් ඉඳන් අගටම බලන්න ඊට කලින් ලයික් එකක් දීලා කමෙන්ට් එකක් දීලා ෂෙයාර් කරලා දීලා එහෙම සපෝට් එකක් දෙන්න ඕනේ. හරි. ඉතින් කතන්දරේ මේ අපි කතා කරන්න යන්නේ නැත්නම් වැඩ පෙන්වන්න යන්නේ ඩීප් ෆේක් එකත් එක්ක. හරි. ඉතින් ඩීප් ෆේක් ගැන මම මාස කිහිපයකට කලින් වීඩියෝ එකක් කරා. හරිද? එතකොට එතෙන්දි ගොඩක් කට්ටිය හුවා කොහොමදයි මේක කරන්න කියලා. ඉතින් මේ විදිහ ඇති වෙනකන් ටූල්ස් තියෙනවා, paid tools තියෙනවා. හැබැයි මේ කතා කරන්නේ නියන් 100%ක් free. හරි. ඔයාටම කරගන්න පුළුවන් දෙයක් ගැන. අනිත් එක මේකේ quality එකත් ඇත්තටම හොඳයි. හරි. ඉතින් ඒකින්ද කොහොමද බලමු අපි මේ වැඩේ කරගන්නේ easily. හරි. ඔන්න මම screen එක share කරා. screen එක share කරාට පස්සේ මම යන්නේ මුලින්ම Google එකට ගිහිල්ලා KD ජයකොඩි කියලා search කරනවා. search කරලා පස්සේ මෙන්න මේ විදිහට මට පුළුවන් KD ජයකොඩි home page එකට යන්න. ගියාට පස්සේ මෙන්න මේකේ උඩ තියෙනවා blog කියලා එකක්. අන්න ඒක click කරන්න. blog එක click කරාට පස්සේ ඔන්න මට blog එක load වුණා. දැන් මෙන්න මේ පල්ලෙහාට ගියාට පස්සේ මේකේ තියෙනවා how to change the face of a video using deepfake කියලා. අන්න ඒක click කරාට පස්සේ ඔයාලට මේ විදිහට මගේ website එකේ article එකට යන්න පුළුවන්. මේක තාම completely ලියලා නැහැ but ඔයාලට පුළුවන් මෙන්න මේකේ collab project එක මේ විදිහට එකපාරක් click කරලා open කරගන්න. හරි. එහෙම open කරාට පස්සේ මේ විදිහට මගේ shared collab project එක ඔයාලට share වෙවි. දැන් කරන්න තියෙන මේකේ ඔන්න මේ copy to drive කියලා තියෙනවා button එකක්. අන්න ඒක එකපාරක් click කරන්න. එතකොට මේ IPNYB නැත්නම් Jupyter notebook project එක ඔයාගේ මේ එකට ඔයාගේ Google Drive එකට මේ copy වේවි. හරි. ඉතින් එතනදී ඔයාගේ මුකුත් resources යනවා කින්ද මන් දන්නේ මේකම දේ ඔයාට copy එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ මගේ copy එක නැති වුණත් මම නිකන් හරි delete කරලා දැම්මොත් එහෙම ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට මේක ඕන වෙලාවක ඔයාට අවශ්‍ය වෙලාවට use කරන්න පුළුවන් කෙනෙක්. දැන් මේකේ වම් පැත්තේ මේක අයින් කරලා දාන්න ඒක අවශ්‍යතාවයක් නැහැ නේ බං. හරි. දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. මෙන්න මේකේ මෙන්න මෙතන ක්ලික් කරලා හරිද මේ 1 by 1 මේකේ ක්ලික් කරලා අර අපේ expand වෙලා තියෙන දේවල් collapse කරගන්න. හරි. collapse කරගාට ඔයාලට පේනවා 1 2 3 4 කියලා හතරක් තියෙනවා. මේකේ මෙන්න මෙතන එක ක්ලික් කරන කලින් මේකේ බලන්න connect කියලා ඇති. අන්න ඒක ක්ලික් කරන්න. connect GPU කියලා ඇති. අන්න ඒක ක්ලික් කරලා පස්සේ connecting කියලා එනවා නම් වැඩේ හරි. හැබැයි පොඩ්ඩක් ඉන්න connecting ආවට මෙතන පොඩ්ඩක් එක එක charts වගේක් එන්න ඕනේ. අන්න එහෙම આવොත් තමයි අපේ වැඩේ හරියන්නේ. ඒ වගේම තමයි වම් පැත්තේ මෙන්න මෙතන තියෙන folder එකක්, file set එකක්. හරි. අන්න ඒක ක්ලික් කරලා බලන්න ඔයාලට මොන හරි sample data ටිකක් පෙන්නනවද? හරි good. connected කියලා ආවා T4 machine එකකට connect වුණා. දැන් තියෙන මෙච්චරයි ළමයි. මෙන්න මේකේ මෙන්න මේ උඩ clone group කියන එක play කරන්න ඊට පස්සේ download model එක play කරන්න GPU support එක play කරන්න එච්චරයි අනිත් එක play කරන්න එපා චුට්ටක් ඉන්න මොකද අපි අනිත් එක play කරන්න කලින් අපිට වැඩ කිහිපයක් තියෙනවා ඉවර කරගන්න හරි ඉතින් මම මේක play කරාට පස්සේ වඩ පුළුවන් මෙන්න මේ විදිහට දකින්න හරිද group කියලා එකක් clone කරනවා හරි ඒ වගේ එන කතන්දර වගේක් යනවා ඉතින් මම මේවා ගැන කියන්නේ නැහැ මොකද technical පැත්ත දන්න වගේම තමයි නොදන්න කට්ටියත් මගේ videos බලන හින්දා මම දැනට ඒ පැත්ත එහෙමම අතල්ලා දාන්න. හරි. ඉතින් කොහොම හරි මෙන්න මේකේ අන්තිම deep fake එක ක්ලික් කරන කලින් මෙතන මේ ඕන expand කරන එක උඩ ක්ලික් කරන්න. හැබැයි එතකොට ඔයාලට පෙනේවි මෙන්න මේ විදියට කෑලි වගේක් තියෙනවා. හරි. මම මොකද මෙන්න මෙතනට මට edit කරගන්න පුළුවන්. හරි. මේක content/video.mp4 content/images කියලා තියෙනවනේ. හරි. ඒක මම මොකක්ද දන්නවද මේ කරන්න යන්නේ. මෙන්න මෙතනට මංගාව තියෙනවා ළමයි ඇත්තටම ලෑස්ති කරගත්ත ෆේසස් වගේ ෆේසස් වගේක් නෙමෙයි ඇත්තටම මගේම වීඩියෝ එකක් චූටි වීඩියෝ ක්ලිප් එකක් මම හදාගත්ත එකක් තියෙනවා මෙන්න මේක මේදි වීඩියෝ 2 හරි එතකොට මෙන්න මේක මම ඕපන් කරොත් එහෙම මේ ටිකේ ට්‍රෙන්ඩින් යන සුපිරි ෆොටෝ වර්ගයක් හරි මේකේ මයික් එකත් එක්ක තියෙන හින්දා පොඩ්ඩක් අවුල් වෙනවා මේ වීඩියෝ වැඩේ හැබැයි කියන්නේ අවුලක් නැහැ ඇත්තටම වැඩේ හොඳට හදන උදාහරණයකට මේක මම ස්වැප් කළා මේ ඉමේජ් එකත් එක්ක ස්වැප් කරලා හදාගත්ත එක තමයි ඔන්න බලන්න මේ ඉමේජ් එකත් එක්ක ස්වැප් කරලා හදාගත්ත එක තමයි මේ තියෙන්නේ හරි දැන් ඉමේජ් එක මම මගේ කළුයි උගේ සුදු එච්චම සෙට් වෙන්නේ නැහැ හැබැයි කොහොම හරි මේ ටිකේ ට්‍රෙන්ඩින් යන සුපිරි හරි يعني ඌගේ ඒ මේක හරිද මෙතෙන්දී හරන් තිනවා සහ ඒ රවුල අරවම හැමදේම බෙට හරි ඉතින් කොහොම හරි කතන්දරේ තියෙන්නේ හරිද මෙන්න මේ වගේ වීඩියෝ එකක් හදාගන්න ඔයාලට මේ වගේ ඔරිජිනල් වීඩියෝ එකකුයි ඔරිජිනල් ෆොටෝ එකකුයි ඔරිජිනල් ෆොටෝ එකක් කියන්නේ ඔයාලට වීඩියෝ එකේ මොන රිප්ලේස් වෙන්න අවශ්‍ය ෆොටෝ එකක් ඕනේ. හරි. ඒක සමහරට ඔයාගේ ෆොටෝ එකක් වෙන්න පුළුවන් වෙන කෙනෙක්ගේ වීඩියෝ එකක් වෙන්න පුළුවන්. සමහරට ඔයාගේ වීඩියෝ එකක් වෙන්න පුළුවන් මගේ වගේ මෙන්න නැත්තම් වෙන කෙනෙක්ගේ ෆොටෝ එකක් වෙන්න පුළුවන්. ඒක දෙපැත්තටම කරන්න පුළුවන්. හරි. ඉතින් මතක තියාගෙන හැමතිස්සම ලීගල් පැත්ත පාර්ට්ටටම අනිවාර්යෙන් ඔයා මේ කන්සිඩර් කරන්න ඕන පාර්ට් එකක්. ඒක කන්සිඩර් කරන්නේ නැතුව ප්ලීස් මේ දේවල් කරන්න යන්න එපා. හරි. ඉතින් මේ වලින් කරන්න පුළුවන් හොඳ වගේම නරක පැත්ත ගොඩක් තියෙනවා. හැබැයි හැමතිස්සෙම අපි try කරන්න ඕනේ ඒ වල තියෙන හොඳ පැත්ත ගන්න මිසක් නරක පැත්ත ගන්න නෙමෙයි කියන එකත් ඔළුවේ තියාගන්න. හරි. දැන් මක්කේ කරන්නේ. මෙන්න මෙතන files ටික select කරලා මෙන්න මේ උඩ තියෙනවා. මේ තියෙන no file selected කියලා තියෙන අන්න ඒක උඩ click කරාට පස්සේ ඔයාලට පුළුවන්
ඩෙස්ක්ටොප් එකේ කොහේ හරි තැනක ෆේස් කියලා දැන් මගේ නම් තියෙන ෆේස් කියලා ෆෝල්ඩර් එක ඇතුළේනේ. අන්න ඒකේ මෙන්න මේ ෆොටෝ එකයි මෙන්න මේ වීඩියෝ එකයි දෙකම සිලෙක්ට් කරලා දෙකම සිලෙක්ට් කරන කොහමද එකක් ක්ලික් කරලා කන්ට්‍රෝල් එක බාගෙන අනිත් එකට ක්ලික් කරා ඕපන් කියන බටන් එක එබුවා. ඕපන් කියන බටන් එක එබුවට පස්සේ මොකද මන්ද කියනවා ensure that your file blah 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 the runtime files will be deleted when it's run. හරි. ඒ කියන්නේ මෙන්න මේ runtime එක කියලා කියන්නේ මෙන්න මේ අපි හදුව Google Collab project එක අපි temporarily හදන්නේ. හරිද? ඒ කියන්නේ ඔයා මේ වීඩියෝ සර්වර් මේව අප්ලෝඩ් කරාට ඇත්තටම දීර්ඝකාලීනව තියෙන්නේ නැහැ. හරි. මේ වැඩේ කරගන්න විතරයි අපිට මේක යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට මීට වඩා හොඳයි කියලා හිතනවා නම් සමහරවිට වෙන වෙබ්සයිට් එකක් යූස් කරලා පේමන්ට් එකක් කරලා හරි හදාගෙන it's okay. but මේක මේ කියා දෙන්නේ සාමාන්‍ය ලොකු වීඩියෝ එකක් හරි මොකක් හරි වගාව තියෙනවා නම් ඒ දේවල් පවා කරගන්න පුළුවන් විදියට. මොකද මේකේ ටයිම් අවුට් එකක් ඇත්තටම මට සෙට් උනේ නැහැ. ඉතින් ඒක හින්දා try කරලා බලන්න. මොකද අපි සමහර දේවල් තියෙනවා අපිට පුළුවන් paid services use කරන්න. හැබැයි ඒ වගේම තමයි අපි මේවත් එක use කරාට පස්සේ අපි එක පැත්තකින් ටෙක්නිකල් දැනුම පොඩක් වැඩි වෙනවා. අපිට ගොඩක් දේවල් ඊට පස්සේ කරගන්න පුළුවන් වෙනවා. හරිද? අනිත් කට්ටියට බැරි. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් වෙනවා ලිමිට් එකක් නැතුව freely ගොඩක් දේවල් use කරන්න මේවත් එක්ක. හරි? okay. දැන් මෙන්න මේ වීඩියෝ එකත් අප්ලෝඩ් වෙනවා. මෙන්න මෙතන මේ ෆොටෝ එකත් අප්ලෝඩ් වුණා. ළමයි ෆොටෝ එක මෙන්න මේ තියෙන නම දැන් මේ image.jpg නේ. හරි. මෙන්න මෙතන right click කරලා rename file ගිහිල්ලා image කියලා මේ ෆොටෝ එක මම rename කරනවා. හරි. එතකොට rename කරලා පස්සේ දැන් ඒක image.jpg. දැන් නිකන් හරි ඔයා මෙතන png එකක් දැම්මම මෙන්න මෙතන ඔයාට select කරලා පුළුවන් මේකේ png විදිහට මාරු කරගන්න. ඒ කියන්නේ මෙන්න මෙතන අනිවාර්යෙන් ඔයා ඒ අදාළ එක extension එක මාරු කරන්න ඕනේ. ඒ කියන්නේ මෙතන තියෙන වෙන නමක් නම් ඒක එක්ක මෙතන මාරු කරන්න ඕනේ. එක්ක මේ තියෙන නම මෙතන ගිහිල්ලා දාන්න ඕනේ දෙකෙන් එකක් කරන්න. හරි. ඉතින් වීඩියෝ එක තාම අප්ලෝඩින් මම දන්නේ නැහැ ඊ ලංකාවේ මම හිතන්නේ ඉන්ටර්නෙට් ස්පීඩ් ගොඩක් දන්නවනේ කතාව. හරි හිතන්න යන්න එපා. කොහොම හරි එන්න කො අප්ලෝඩ් වෙන්න කො දෙයක් නෝයි. හරි. වීඩියෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ වීඩියෝ එකත් අපි video.mp4 විදිහට හරිද name කරන්න ඕනේ. හරි. මම දන්නේ අප්ලෝඩ් වුණාද නැත්නම් අප්ලෝඩ් වුණේ නැද්ද බලමු. let's see කෝ මෙතන රතු පාටින් වෙන්නේ මට ඒක තමයි අවුල තියෙන්නේ. මම දන්නේ. ඕනේ මේ swap කියන එක තියෙන්නේ අර මේ වීඩියෝ එකයි image එකයි දෙකම merge වෙලා අන්තිමට එන එකේ නම තමයි swapped. හරි swap.mp4 ඒ කියන්නේ ඒක වීඩියෝ එකක් mp4 කියන්නේ. ඒ විදිහට එනවා කියන එක. හරි. කොහොම හරි වීඩියෝ එක අප්ලෝඩ් වුණ නැහැ මම වීඩියෝ එක පොඩක් rename කරන්නම්. වීඩියෝ කියලා මම rename කරන්නම්කෝ. හරි. rename කළා මෙන්න මෙතෙන්ට මට ඇදලා දාන්නත් පුළුවන්. ඔන්න ඇදලා දැම්මා. මේක අයින් කරමු. මම හිතන්නේ මොකක් හරි එක්ක disk එක පිරීලාද I don't know බලමු. මේ විදියක් නැහැ බෑ. දැන් අප්ලෝඩ් වෙනවා කියන්නේ. දැන් මට rename කරන්න දෙන්නේ නැහැ මොකද මම video.mp4 කියලාම තමයි අප්ලෝඩ් කරේ ඒක හින්දා. හරි මම හිතන්නේ වීඩියෝ එකත් අප්ලෝඩ් වෙලා ඉවරයි නෙමෙයි නැත්නම් තාම අප්ලෝඩින් කෝකටත් චුට්ටක් යමු. දැන් කොහොමත් උඩ එක තාම කැරකි දැන් ඉවරයි කැරකිලා ඉවරයි. හරිද? ඒ කියන්නේ අපිට මෙන්න මේක ක්ලික් කරන්න පුළුවන් බට් කෝකටත් better. හරිද? මේක තාම පොඩ්ඩක් නවතිනකන් ඉඳලා බලන එක. හරි. එහෙම ඉන්නත් පුළුවන් බට් දැනට ඕනනම් මම හරිද දැනට නෙමෙයි ඔයා වුණත් මෙන්න මේකේ deepfake කියන එක දැන් රන් කරලා බලන්න. හරිද මොකක් හරි error එකක් ආවද error එකක් ඒවි. දැනට රන් කරලා බලන්න. මොකද පොතේ හැටියට පත්තු වෙන්න ඕනේ. එතකොට ඔයාලා මේ විදිහට හරිද python run.py එක මේක python script එකක්. හරි. ඉතින් Jupyter notebook එකේ දුවන්නේ කොහොම හරි මෙන්න මේ විදිහට ඔයාගේ python project එක දැන් ඔන්න අපේ අර වීඩියෝ වල නම් ටික හරිනම් හරිද ගානට set වෙන්න පටන් ගන්නවා. හරි. ඉතින් මේ ඩවුන්ලෝඩ් කරන කිසි දෙයක් ඔයාගේ මැෂින් එකට ඩවුන්ලෝඩ් වෙන දේවල් නොවන බව කරුණාවෙන් සලකන්න. හරි. මේව සියලුම දේවල් Google Collab project temporary project එකක් මේක. හරි. මේක අද තියෙනවා කියන්නේ තව විනාඩි ගානකින් නැත්නම් ඔයාගේ වැඩේ ඉවර වෙලා ඔයා ටයිම් අවුට් එකක් තියෙනවා. ඒ ටයිම් අවුට් එක කරනකොට පස්සේ මේක කෙල වෙලා යන්න පුළුවන්. හරි. ඉතින් ඒව ඔළුවේ තියාගන්න. ඉතින් හැම දෙයක්ම මෙතෙන්දී වැදගත් කියන එක මතක තියාගන්න. හරි. ඕකේ. මම දන්නේ නැහැ මේක මේ විදියට උනේ කියලා by the way කොහොම හරි අපි බලමු. ප්‍රොජෙක්ට් එක වැඩ කරාවි කියලා හිතමු. දැන්ට කොහොම හරි ඔච්චරයි process එක. මට මෙතනින් එහාට තව ගොඩක් වෙලා ඉන්න වෙනවා මේ වීඩියෝ එක අරන් ගියොත් එහෙම කට් කරන්න නැතුව. ඒක හින්දා මම ඔහොමම මෙතනින් නවත්තනවා. මේකෙන් පස්සේ අවසානයේ වට එන දේ මොකද්ද කියලා පෙන්නන්නම්. හරිද? මෙහෙම ගිහිලා හරිද?
මෙතනින් ගිහලා හරියට මේ ටික මේ වුණාට පස්සේ මෙන්න මෙතෙන්ට swap.mp4 කියලා එකක් කියවි. මොකද අපි අතන තිබ්බ නම swapped කියලා නෙමෙයි swapped. හරි. අන්නේ .mp4 එක right click කරලා ඔයාලා download කරගන්න විතරයි තියෙන්නේ swap.mp4 එක. ඒක තමයි වාගේ මොනවාද අපි කියන්නේ face එක මාරු වෙච්ච වීඩියෝ එක. හරි. ඉතින් මං හිතනවා හැමෝටම තේරෙන්න ඇති කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මගේ අර වගේ වීඩියෝ එකක් හදාගත්තේ. ඒ වගේම තමයි ඔයාලට මෙතනින් එහාට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයා ක්‍රියේටිව්ලි වා හිතුවොත් එහෙම කරන්න බැරි දේවල් නැති තරම් මේ විදි ලෝකේ. හරි. මොකද AI කියන දේත් එක්ක අපි ගොඩක් වෙලාවට වෙනස් වෙන්න ඕනේ. හැබැයි මේ වෙනස් වීම හොඳ පැත්තට වෙනස් කරගන්නත් ඕනේ. අපි නරක පැත්තට වෙනස් වුණොත් එහෙම ඒක අපේ ජීවිතේට අනාගතේට බලපාන්න පුළුවන්. ඒකින්ද ප්ලීස් මම කලින් කියා දුන්නා ෆොටෝස්වැප් එකක් ඔයා හරියට යූස් කරන්න ඔයාගේ ඕන දෙයකට පාවිච්චි කරන්න. හැබැයි වෙන කෙනෙක්ට රිද්දන්න හරි වෙන කෙනෙක්ට ඒක මොන හරි රිපියුටේෂන් ප්‍රශ්නයක් ඇති කරවන්න ඔයා යූස් කරනවා නම් ඒක පට්ටම වැරදි කියන එක. ඒකින්ද හැමතිස්සම එතිකලි ඒ ඕනම දෙයක් පාවිච්චි කරන්න. හරි. එතිකලි යූස් නොකර ඔයා ඒක අන්එතිකල් වේගෙන් යූස් කරොත් ඒක ඔයාට විතරක් නෙමෙයි ඔයාලගේ හැමෝටම බලපාන්න පුළුවන් කියන එකත් මතක තියාගන්න. ඉතින් ඒකින්ද අපි කවුරුත් කැමති නැහැ අපේ හොඳ ජීවිතේ නරක කරගන්න. ඒකින්ද ඔන්න දේවල් ටිකක් මතක තියාගන්නත් එක දෙයක් කිව්වා. එහෙනම් හැමෝටම good luck. වීඩියෝස් ටිකක් කරලා හරිද try කරලා බලලා හරිද පොඩි ඕනනම් tag කරලා දාන්න මෙන්න මේම හැදුවා කියලා. එහෙනම් bye.